සුබ දවසක් යාළුවනේ ඔයගොල්ලෝ හැමෝටම ඉතින් අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් අයට එක වගේ දකින්න එක වගේ පෙනෙන්න සමනල් විශේෂ හතරක් ගැන කතා කරන්න. ඇත්තට මේ සමනල් විශේෂ හතරම අයිති වෙන්නේ නිම්ෆාලිඩේ ෆැමිලි එකට. එතකොට එයාලගේ ජීනස් එක ගත්තොත් එයාලට කියන්නේ එව්ප්ලියා ජීනස් එකට අයිති වෙන සමනල් විශේෂ හතරක්. එතකොට මේගොල්ලන්ට සුලභව කියන නාමය තමයි ක්‍රෝස්ලා කියන නාම. එතකොට ක්‍රෝස්ලා ගත්තොත් අපිට ලංකාවේ දකින්න පුළුවන් මේ යුප්ලියා කියන ජීනස් එකට අයිති වෙන විශේෂ හතර ගත්තොත් ඒගොල්ලෝ කොමන් ඉන්දියන් ක්‍රෝ, ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ, කිං ක්‍රෝ, කියන්නේ බ්‍රවුන් ක්‍රින් ක්‍රෝ සහ ග්‍රේට් ක්‍රෝ මේ හතර තමයි අපේ ලංකාවේ දකින්න පුළුවන් යුප්ලියා කියන ජීනස් එකට අයිති වෙන සමනල් විශේෂ හතර. ඉතින් අපි ඊළඟට දැන් බලමු මේ සමනල් විශේෂ හතර මොන මොන ලක්ෂණ වලින්ද අපිට වෙන් කර හඳුනා ගන්න පුළුවන් වෙන්නේ කියන එක. මුලින්ම අපි ගත්තොත් දැන් මේ ඔයගොල්ලෝ දකින්න කොමන් ඉන්දියන් ක්‍රෝ, ඊළඟට මේ ඉන්නේ බ්‍රවුන් ක්‍රින් ක්‍රෝ, මෙතන ඉන්නවා ග්‍රේට් ක්‍රෝ සහ මෙතන ඉන්නවා ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කියන සමනල් විශේෂ හතර. ඉතින් බැලු බැලුමටම ඔයගොල්ලන්ට පේන ඇත්තේ මේගොල්ලෝ හතර දෙනාම එකම වගේ පෙනුමක් තමයි තියෙන්නේ. ඉතින් මේගොල්ලන්ගේ පුංචි පුංචි වෙනස්කම් වලින් තමයි අපිට මේ හඳුර ගන්න තියෙන්නේ. ඉතින් අපි ඊට කලින් දැන් මේ වෙනස්කම් හඳුර ගන්න කලින් දැන් මේ සමනල් විශේෂ හතර මම ඔයාලට පෙන්නුවානේ. මේ විශේෂ හතරේ හඳුන ගන්න කලින් අපි මෙයාලගේ මූලිකවම බලා ගන්න ඕන මෙයාලගේ පියාපත් වල පිහිටලා තියෙන යම් රටාවන් තියෙන ස්ථාන මොනවාද කියන එක අපි මේ සමනල් විශේෂ හතරට අදාළව පමණක් කතා කරලා බලමු. මම උදාහරණයකට සමනලෙක්ගේ දල ඡායාරූප සටහනක් ඇඳා මෙතන. ඒතර මේගොල්ලන්ගේ ඕගොල්ලෝ මේ දකින්නේ ෆෝ වින් එක. ඒ වගේම මේ තියෙන්නේ හයින් වින් එක. එතකොට මේ මේ සමනලයාගේ ෆෝ වින් එකේ මේ සෙල් එක කියන එක තමයි මේ තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ හයින් වින් එකේ සෙල් එක. මම මේකින් වලට දාලා තියෙන්නේ මේ සෙල් එක කියන එක තමයි මේ කියන්නේ ෆෝ වින් එකේ හයින් වින් එකේ දෙකේම සෙල් එක කියන එක දකින්න පුළුවන්. ඊට පස්සේ මම මේ ඔගොල්ලෝ පියාපත් බෙදලා තියෙන විදිහ පෙන්නුවොත් මේ 1B 1A 2 3 4 5 6 7 8 9 කියලා මේ බෙදලා තියෙනවා හයින් වින් එක. ෆෝ වින් එකෙත් එහෙමයි මේ 1A 1B 2 3 4 5 6 7 8 9 කියලා බෙදලා තියෙනවා. ඒතකොට මේ බෙදලා තියෙන ඒ වගේ මේ වේන්ස් කියන්නේ මෙන්න මේ කියන්නේ නාරටි වගේ තියෙනවානේ මේ ඒවා තමයි වේන්ස් කියලා කියන්නේ. මේ තියෙන්නේ මේ එතකොට මේක 7 වෙනි නාරටි මේක 8 වෙනි වේන් එක. එතකොට ඒ වේන්ස් අතරේ තියෙන එකට තමයි කියන්නේ උදාහරණ මේ තියෙන්නේ මේ මේවටි මේ අතරමැදි එකට කියන්නේ ඉන්ටර් ස්පේස් කියලා. එතකොට ඔයාලා දැනගන්න ඕනේ මේ වේන්ස් කියන එකයි මේ ඉන්ටර් ස්පේස් කියන එකයි දැන් ඔන්න ඔයාලා දන්නවා. ඊට පස්සේ මෙතනදී අපි මේ සමනලුවන්ගේ කතා කරොත් මේ 6 වෙනි ස්ථානයේ සහ 7 වෙනි ස්ථානයේ තියෙන ඉන්ටර් ස්පේස් එකේ තියෙන ස්පොට්ස් ගැන වැදගත් වෙනවා අපිට මේ සමනලුවන්ගේ වෙන් වෙන් කරලා හඳුනාගද්දී. ඉතින් ඔයාලා මේ 6 7 කියන ස්ථානවල තියෙන ස්පොට්ස් ගැන කියද්දී ඔයාලට මතක් වෙයි මේ කියන්නේ මෙතන කියන එක. ඒතකොට සෙල් එක මතකයි ඔයාලට. දැන් සෙල් එක කියන්නේ මේක මේ හයින් වින් සෙල් එක මේ ෆෝ වින් සෙල් එක. ඊළඟට මේ වේන්ස් දෙකක් අතරේ තියෙන ඉන්ටර් ස්පේස් එක මේ තියෙන්නේ. අනිත් එක මේ වේන්ස් වලට මම ඊතරේ හල් දින්නේ මේ වේන්ස් කියන එකට. ඉතින් මේ ටික මතක තියාගන්න අපි ඉස්සරහට මේ සමනල්ලු හඳුනාගන්න කතා කරද්දී. ඉතින් අපි මුලින්ම පළවෙනි ලක්ෂණය කියලා ගත්තොත් අපි බලමු දැන් මේ කොමන් ඉන්ද්‍රියන් රෝගේ මම ඔයාලට මෙතන ගහලා තියෙනවා ඉරක් හයින් වින් එකේ තියෙන මේ ස්පොට්ස් වලට මේ ස්පොට් පේලි දෙකක් විතර තියෙන්නේ. මේ ගෙන කොලම්න විදිහට තමයි තියෙන්නේ. කියන්නේ නිකන් හරියට කිව්වොත් නිකන් කුළුණු කුළුණු විදිහට තියෙනවා මේ ස්තම්භ විදිහට ඔයාලට පේන්න තියෙනවා. එතකොට මේ විදිහට ඔයාලට පෙනෙයි බ්‍රවුන් කිං රෝගෙත් හයින් වින් එකේ ඒ විදිහට පේලි දෙකකට තියෙනවා කියලා. ඒ වගේම ඩබල් බෑන්ඩඩ් රෝගෙත් බලන්න ඔයාලට ඒ විදිහට පෙනී මේ මාජිනල් ලයින් එකේ මේ සබ් මාජිනල් ලයින් එකේ මේ විදිහට කොලම්නා විදිහට තියෙන ස්පොට්ස් පේලි දෙකක් තියෙන බව පෙනී. එතකොට ඔයාලට කොමන් ඉන්දියන් රෝගෙත් පේනවා, බ්‍රවුන් ක්‍රින් රෝගෙත් පේනවා, ඩබල් බෑන්ඩඩ් රෝගෙත් පේනවා. හැබැයි ඔයාලා ග්‍රේට් කෝගේ රෝගේ හයින් වින් එකේ මෙන්න මේ මාජිනල් සහ සබ් මාජිනල් රීජන් එකේ බලන්න තියෙන ස්පොට්ස් අනිත් තුන් දෙනාගේම ස්පොට්ස් වගේ ලොකු නෑ. ඒ වගේම කොලම්න විදිහට විශාල විදිහට නිකන් කුළුණු විදිහට දකින්නේ නෑ. නිකන් බොහොම
තුනියට තියෙන පුංචි ස්පෝර්ට්ස් පේලි දෙකක් විදිහට තමයි තියෙන්නේ. මේ වලට හොඳටම පෙරදිට වල වලට සමනලෙක්ගේ ඒ කියන්නේ මේ යූප්ලියා කියන ජීනස් එකේ සමනලු හතර දිනාගෙන් සමනලු තුන් දිනෙක්ගේ හයින්ඩ් වින් එකේ මේ විදිහට තියෙනවා කොලම්නා විදිහට පේලි දෙකකට තියෙනවා මේ ස්පෝර්ට්ස් කොමන් ඉන්ඩියන් ක්‍රෝගේ බ්‍රවුන් ග්‍රීන් ක්‍රෝගේ සහ ඩබල් බ්‍රෑන්ඩඩ් ක්‍රෝගේ. හැබැයි ග්‍රේට් ක්‍රෝගේ එහෙම පිටිලා නැහැ. ඒකට ඔයාලට ඒ ලක්ෂණින් ග්‍රේට් ක්‍රෝව හඳුන ගන්න පුළුවන්. මේ අනිත් සමනල් විශේෂ තුනින් වෙන් කරලා ඒ ලක්ෂණයේ පදනම් කරගෙන. අනිත් කාරණෙන් ගත්තොත් දැන් මේ උදාහරණයට මේ කොමන් ඉන්ඩියන් ක්‍රෝගේ ගත්තොත් දැන් මෙයාගේ මේ මාජිනල් ලයින් රීජන් එකේ තියෙන එක හරියට මේ තියෙන්නේ. එතකොට මේ මාජිනල් බෑන්ඩ් එකේ තියෙන ස්පෝර්ට්ස් වලට වඩා සාමාන්‍යයෙන් දෙගුණයක් විතර විශාලට තමයි මෙන්න මේ සබ් මාජිනල් බෑන්ඩ් එකේ තියෙන ස්පෝර්ට්ස් වල විශාලත්වය තියෙන. ඒ විදිහටම විශාලත්වයේ ගත්තින් ගත්තත් බ්‍රවුන් ක්‍රින් ක්‍රෝගෙත් මේ මාජිනල් ස්පෝර්ට්ස් වලට වඩා දෙගුණයක් විතර විශාලයි මේ සබ් මාජිනල් බෑන්ඩ් එකේ තියෙන ස්පෝර්ට්ස් වල විශාලත්වය. ඒ වගේම ඩබල් බෑන්ඩ් ක්‍රෝ ගත්තත් මේ මාජිනල් බෑන්ඩ් එකේ තියෙන ස්පෝර්ට්ස් වල විශාලත්වයට වඩා දෙගුණයක් විතර විශාලත්වයෙන් වැඩි මෙන්න මේ සබ් මාජිනල් බෑන්ඩ්ස් වල. එතකොට මේ විශාලත්වය අතින් ගත්තොත් එහෙම ගත්තත් දැන් මේ වලට පේනවා ග්‍රේට් ක්‍රෝගේ විශාලත්වය නිකන් සමාන විදිහට තමයි තියෙන්නේ මාජිනල් සබ් මාජිනල් බෑන්ඩ්ස් දෙකේම තියෙන ස්පෝර්ට්ස් වල විශාලත්වය අතින් ගත්තත්. එතකොට ග්‍රේට් ක්‍රෝ අපිට ඒ ලක්ෂණ වලින් පැහැදිලිව වෙන් කර අඳුන ගන්න පුළුවන්. අනිත් එක තමයි මේ ග්‍රේට් ක්‍රෝ ගත්තොත් මෙයාගේ පැහැය අතින් ගත්තොත් ඔයාලට පේනදී මේ අනිත් සමනල් විශේෂ තුනටම සාපේක්ෂව මෙයාගේ තද දුමුරු පැහැති ස්වභාවයක් තමයි තියෙන්නේ. අනිත් තුන් දෙනාට වඩා ගොඩක් තද පාටක් තියෙන දුමුරු පාට අතින් ගත්තත් අනිත් එක දේහ විශාලත්වය අතින් ගත්තත් ග්‍රේට් ක්‍රෝ අනිත් ක්‍රෝස්ලා තුන් දෙනාටම වඩා විශාලත්වයෙන් වැඩි. එතකොට ඔය කියපු ලක්ෂණ වලින් අපිට ග්‍රේට් ක්‍රෝ මුලින්ම වෙන් කරලා අඳුන ගැනීමේ හැකියාව තියෙනවා. අපි ඊළඟ ලක්ෂණය බලමු දැන් මොනවාද අපිට මෙයාලව අඳුන ගන්න පුළුවන් අනිත් ලක්ෂණය කියලා. අපි ඊළඟට ලක්ෂණය මොකක්ද කියලා බැලුවොත් මම මේ දෙක කියලා ඊතල දාලා තියෙන්නේ ඇත්තටම හයින් වින් එකේ සෙල් එකට. මම ඔයාලට මුලින්ම පෙන්නුවනේ මේ හයින් වින් එකේ සෙල් එකට තමයි සෙල් එකේ තියෙන ස්පොට් එකට තමයි මේ දෙක කියලා දාලා තියෙන්නේ. ඒ වගේම මේ 4 වින් එකනේ උඩින් තියෙන්නේ. එතකොට මේ 4 වින් එකේ සෙල් එකේ තියෙන ස්පොට් එකට තමයි මේ අංක 3 කියලා දාලා තියෙන්නේ. එතකොට මේ හැම සමනලෙකෙම මම අංක දෙකෙන් පෙන්නලා තියෙන්නේ හයින් වින් එකේ සෙල් එකට තමයි ඊතලේ දාලා තියෙන්නේ. ඒ වගේම අංක 3න් ඊතලේ දාලා තියෙන්නේ මේ හැම සමනලෙකෙම 4 වින් එකේ තියෙන සෙල් එකට. එතකොට ඊළඟට අපිට මෙයාලා වෙන් කරලා හඳුන ගන්න පුළුවන් වෙන ලක්ෂණය තමයි මේ හයින් වින් එකේ සහ 4 වින් එකේ සෙල් එකේ තියෙන ස්පොට් සුදු පාට ස්පොට් එක තියෙනවද නැද්ද කියන එකනුත් අපිට මේ මේ සමනලුන් වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. උදාහරණයකට කොමන් ඉන්ඩියන් ක්‍රෝගේ ගත්තොත් ඔයාලා බලන්න මෙතන හයින්ඩ් වින් එකේ සෙල් එකේ ඔන්න ස්පොට් එකක් තියෙනවා. ඒ වගේම 4 වින් එකේ මේ සෙල් එකේ මෙතන ස්පොට් එකක් තියෙනවා. එතකොට එයාගේ 4 වින් එකේ සහ හයින්ඩ් වින් එකේ ස්පොට් තියෙන සමනලෙක් තමයි මේ කොමන් ඉන්ඩියන් ක්‍රෝ කියන්නේ. ඊට පස්සේ අපි ග්‍රේට් ක්‍රෝගේ ගත්තොත් ග්‍රේට් ක්‍රෝගේ මෙයාගේ මේ මෙතන බැලුවොත් මේ ඇවිල්ලා මේ තියෙන්නේ හයින්ඩ් වින් එකේ සෙල් එක. ඒකේ සෙල් එක ඇතුලේ ස්පොට් එකක් දකින්න පුළුවන් කමක් නැහැ. ඊට පස්සේ මෙයාගේ 4 වින් එකේ මෙතන තියෙන සෙල් එකේ ගත්තොත් සෙල් එකේ ස්පොට් එකක් දකින්න පුළුවන්. එතකොට 4 වින් එකේ ස්පොට් එකක් තියෙන එක්කෙනෙක්ට ඉන්නේ ක්‍රියේට් ක්‍රෝගින් සමනලයා. එතකොට එයාගේ හයින්ඩ් වින් එකේ සෙල් එකේ ස්පොට් එකක් නැහැ. හැබැයි 4 වින් එකේ සෙල් එකේ ස්පොට් එකක් තියෙනවා. මේක මතක තියාගන්න. ඊට පස්සේ අපි ඩබල් බ්‍රෑන්ඩඩ් ක්‍රෝ ගත්තොත් ඩබල් බ්‍රෑන්ඩඩ් ක්‍රෝගේ අර කොමන් ඉන්ඩියන් ක්‍රෝගේ විදිහටම මේ හයින්ඩ් වින් සෙල් එකේ ස්පොට් එකකුත් තියෙනවා. මේ තුන වලට පේන ස්පොට් එකක් තියෙන බව. ඒ වගේම එයාගේ 4 වින් එකේ සෙල් එකෙත් මෙතන ස්පොට් එකක් තියෙනවා. එතකොට ඒ ඩබල් බ්‍රෑන්ඩඩ් ක්‍රෝයි කොමන් ඉන්ඩියන් ක්‍රෝයි කියන දෙන්න ඔන්න වෙන් කරලා අඳුර ගන්න අමාරුයි ඒ ලක්ෂණය. මොකද ඒ දෙන්නගෙම මෙතන 4 වින් එකේ සහ හයින්ඩ් වින් එකේ සෙල් වල ස්පොට් එක ගානේ තියෙන හින්දා. ඊට පස්සේ අපි බ්‍රවුන් ක්‍රින් ක්‍රෝට ගිහිල්ලා බැලුවොත් මෙයාගේ ඔන්න මෙයාගේ මේ හයින්ඩ් වින් එකේ සෙල් එකෙත් ස්පොට්ස් නැහැ. ඒ වගේම තමයි 4 වින් එකේ සෙල් එකෙත් ස්පොට්ස් නැහැ. එතකොට ඔන්න අපිට මේ ස්පොට් අතින් ගත්තොත් අපිට පැහැදිලිව වෙන් කරලා අඳුර ගන්න පුළුවන් එක සමනලෙ තමයි මේ බ්‍රවුන්
කින් ක්‍රෝ කියන සමුලිය. මොකද මෙයාගේ හයින්ින් එකේ සෙල් එකේ ස්පොට් නැහැ. ෆෝවින් එකේ සෙල් එකේ ස්පොට් නැහැ. එතකොට ස්පොට් නැති එක්කෙනෙක්ට ඔයාලා දැක්කොත් ඒ දෙකේ ඒනි බ්‍රවුන් කින් ක්‍රෝ. ඒ වගේම ස්පොට් විදිහට බැලුවොත් ෆෝවින් එකේ සෙල් එකේ විතරක් ස්පොට් එකක් තියෙන සමුලිය දැක්කොත් ඔයාලට ඒ ඉන්නේ ග්‍රේට් ක්‍රෝ. එයාගේ හයින්ින් එකේ ස්පොට් එකක් දකින්න නැහැ. එතකොට ස්පොට් එකක් මෙතන පිහිල්ලා තියෙන්නේ ෆෝවින් එකේ සෙල් එකේ විතරක් ග්‍රේට් ක්‍රෝ. හැබැයි කොමන් ඉන්දියන් ක්‍රෝගේ ඩබල් බෑන්ඩඩ් ක්‍රෝගේ අපිට ඒ ස්පොට් එක පදනම් විතරක් පදනම් කරගෙන ID කරන්න අපහසුයි. මොකද මේ දෙන්නගෙම මෙතන ස්පොට්ස් තියෙන හින්දා. එතකොට අපි තව ඊළඟට ලක්ෂණ වලට යන්න වෙනවා. ඒ දෙන්න වෙන් කරලා හඳුනා ගන්න. එතකොට ඔයාලා දැන් මතක තියාගන්න. එතකොට අපි මුලින් කතා කරා මුලින්ම කතා කරේ අර මෙතන පල්ලැහැ මම ඒකට මෙන්න මේ තියෙන මුලින්ම කතා කරේ මෙන්න මේ මාජිනල් සහ සබ් මාජිනල් බෑන්ඩ් එකේ තියෙන ස්පොට්ස් වල පිටීම පදනම් කරගෙන තමයි මුලින්ම වෙන් කළ හඳුනාගත්තේ සමනලෙන්. ඊට පස්සේ අපි ඊළඟට කතා කරේ මෙන්න මේ හයින්ින් එකේ සහ ෆෝවින් එකේ සෙල් එකේ තියෙන ස්පොට්ස් පිටීම මත සහ පිහිට නැති එක මත වෙන් කළ කොහොමද හඳුනාගන්නේ කියන එක තමයි කතා කරේ. අපි දැන් ඊළඟට යමු තවත් ලක්ෂණයකට. කොහොමද මේගොල්ලන්ව තවත් ලක්ෂණයකින් වෙන් කළ හඳුනාගන්නේ කියන එක. අපි ඊළඟ ලක්ෂණය ගත්තොත් දැන් මේ මං අංක 4 පෙන්නලා තියෙන්නේ මේ ඇපෙක්ස් එක හරිය තියෙන මේ වයිට් ස්පොට්ස් කර්ව් එකක් විදිහට තමයි ඔයාලට බලන්න පුළුවන්. මේ කොමන් ඉන්දියන් ක්‍රෝගේ හැබැයි බ්‍රවුන් කින් ක්‍රෝගේ වලට මෙහෙම කර්ව් එකක් වෙන්නේ ඇපෙක්ස් එක හරිය තියෙන මේ ස්පොට්ස් ටික කර්ව් එකක් විදියට දකින්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම ග්‍රේට් ක්‍රෝගේත් වලට මේ විදිහට බලන්න පුළුවන් කර්වි ගතියක් තියෙනවා. මෙන්න මේ කෙරවලේම් තියෙන ඇපෙක්ස් එකේ කෙරවලේ තියෙන ස්පොට්ස් ටික. හැබැයි ඩබල් බෑන්ඩඩ් ක්‍රෝගෙත් මෙතන ඇපෙක්ස් එක කෙළවරේ කර්ව් එකක් දකින්න පුළුවන් කමක් නැහැ. එතකොට මේ හතරවෙනි ලක්ෂණයෙන් පෙන්නලා තියෙන්නේ මේ ඇපෙක්ස් එක කෙළවර තියෙන ස්පොට්ස් ටිකේ කර්ව් ගතිය මත තමයි මම හතර කියලා දාලා තින්නේ. ඊළඟට තව ග්‍රේට් ක්‍රෝගේ විතරක් දකින්න පුළුවන් ලක්ෂණයක් තියලා මෙන්න මේ වලට පේන විදිහට මේ හයින්ින් එකේ මේ බේස් එක පල්ලේ හරියෙම මෙන්න මේ විදිහට ඉරි දෙකක් තියෙනවා සුදු පාටට. ස්ට්‍රේක්ස් දෙකක් සුදු පාටට තියෙනවා. හැබැයි මේගොල්ලන්ගේ කොමන් ඉන්දියන් ක්‍රෝගේවත් බ්‍රවුන් කින් ක්‍රෝගේවත් ඩබල් බෑන්ඩඩ් ක්‍රෝගේවත් මෙහෙම හයින් වින් එකේ බේස් එක කිට්ටුවම මේ විදිහට සුදු පාට ඉරි දෙකක් දකින්නේ නැහැ. ඊළඟට අපි 6 වෙනි ලක්ෂණේ විදිහට ගත්තොත් 6 වෙනි ලක්ෂණේ විදිහට මම පෙන්නලා තියෙනවා. ඔයාලට මම පෙන්වන්නේ අර 6 සහ 7 ඉන්ටි ස්පේස් කියලා මම ඔයාලට මෙහෙම අර වේන්ස් අතරේ තියෙන වට ඉන්ටි ස්පේස් කියලා කියවනේ. එතකොට මේ 6 සහ 7 ඉන්ටි ස්පේස් අතර මේ විදියට ස්පොට්ස් දෙකක් දකින්න පුළුවන් වෙනවා ඩබල් බෑන්ඩඩ් ක්‍රෝගේ. එතකොට ඒක ඩබල් බෑන්ඩඩ් ක්‍රෝට විතරක් තියෙන ලක්ෂණයක්. එතකොට මම ඔයාලට කලින් කිව්වනේ අර කොමන් ඉන්දියන් ක්‍රෝ සහ ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කියන දෙන්නට පොදු ලක්ෂණයක් නේ මෙන්න මෙතන හයින්ඩින් සෙල් එකේ ස්පොට් එකයි ෆෝවින් සෙල් එකේ ස්පොට් එකයි තියෙනවා කියන එක ඔයාලට පේනවනේ. දැන් මේ මෙයාගේ හයින්ඩින් සෙල් එකේ ස්පොට් එකක් තියෙනවා, මේ ෆෝවින් සෙල් එකේ ස්පොට් එක තියෙනවා කොමන් ඉන්දියන් ක්‍රෝගේ. එතකොට ඊට ඒකට දෙකේ තිබුණොත් දෙන්නගෙම තියෙනවා තිබිලා ඊට පස්සේ ඊට අමතරව මේ ඉන්ටර් ස්පේස් 6 සහ 7 කියන ඉන්ටර් ස්පේස් අතර ස්පොට්ස් දෙකක් තියෙනවනේ එයා ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කියලා ID කරගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් මේ සමනල්ලුන්ගේ අපි ඇත්තටම කතා කරේ කලින් හයින්ින් එක සහ පෝවින් එකේ අන්ඩර්සයිඩ් එක තමයි වලින් තිබෙන ලක්ෂණ කීපයක් තමයි කතා කරේ. ඒවා කොහොමද ඒ ලක්ෂණ වලින් හඳුනගන්නේ කියන එක. හැබැයි අපර් සයිඩ් එක ගත්තොත් අපර් සයිඩ් එකේ මේගොල්ලන්ගේ පිරිමි සමනල්ලුන්ගේ තියෙනවා පෝවින් එකේ සෙක්ස් බ්‍රෑන්ඩ්ස්. එතකොට මේ සෙක්ස් බ්‍රෑන්ඩ්ස් වල තියෙන හැඩය පදනම් කරගෙනත් හැඩය සහ ඒ බ්‍රෑන්ඩ්ස් කීයක් තියෙනවද කියන එක පදනම් කරගෙනත් අපිට මෙයාලව හඳුනා ගන්න පුළුවන්. මම මෙතන ප්‍රධාන වශයෙන් කතා කරන්නේ කොමන් ඉන්දියන් ක්‍රෝ, ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ සහ බ්‍රවුන් කින් ක්‍රෝ කියන සමානල් තුන් දෙනාගේ සෙක්ස් බ්‍රෑන්ඩ් වලින් මේගොල්ලන් හඳුනාගන්නේ කොහොමද කියන එක. මේ කොමන් ඉන්දියන් ක්‍රෝගේ ඡායාරූපේ මම මේ විශාලණී කරලා අරන් තින්නේ මෙයාගේ සෙක්ස් බ්‍රෑන්ඩ් එක. ඔයාලට පේනවාදී සිහින් හීනි රේඛාවක්, තනි රේඛාවක් විදිහට තමයි කොමන් ඉන්දියන් ක්‍රෝගේ පිරිමිසතෙක්ගේ මේ සෙක්ස් බ්‍රෑන්ඩ් එක දකින්න පුළුවන් වෙන්නේ. හැබැයි ඩබල් බෑන්ඩඩ් ක්‍රෝගේ ගත්තොත් එයාලගේ ෆෝවින් එකේ මෙහෙම සෙක්ස් බ්‍රෑන්ඩ් එක දිගයි. දැන් මේ හොඳටම පේන ඇති මේ කොමන් ඉන්දියන් ක්‍රෝට සාපේක්ෂව ඩබල් බෑන්ඩඩ් ක්‍රෝගේ සෙක්ස් බ්‍රෑන්ඩ් එක දිගයි. ඒ වගේම දෙකක් තියෙනවා, රේඛා දෙකක් තියෙනවා. එතකොට සෙක්ස් බ්‍රෑන්ඩ්ස් දෙකක් දකින්න පුළුවන්. එතකොට
සුදු පාට ස්ට්‍රේක්ස් දෙකක් දිගටි දකින්න පුළුවන්. ඊට පස්සේ බ්‍රවුන් ග්‍රීන් රෝ එක ගත්තොත් එයාගේ මෙහෙම ඕවල් ෂේප් එකක් තමයි තියෙන්නේ. මෙහෙම ඉරක් විදිහට නෙමෙයි. උදාහරණයට දැන් මේ කොමන් ඉන්දියන් රෝ එක වලට පේනවා මෙහෙම හීන ඉරක් වගේ තියෙන්නේ. හැබැයි මේක වලට පේනදී පොඩ්ඩක් ඕවල් ෂේප් එකක් තමයි තියෙන්නේ මේ බ්‍රවුන් ග්‍රීන් රෝ එක කියන එක. ඉතින් අතර මේ ඕපනින්ග්ස් වලින් අපිට අඳුරගන්න සමහර වෙලාවට අපහසු වෙනවා. මොකද ගොඩක් වෙලාවට මේගොල්ලෝ වහ තටු අකුලගෙන ඉද්දි අතුල පේන්නේ නැති හින්දා ඉතින් මේ වෙලාවට අපිට ඇත්තටම භාවිතා ගන්න පුළුවන් අර අපි කලින් කතා කරපු ලක්ෂණ ටික තමයි. හැබැයි මේගොල්ලෝ මේ විදිහට තට්ටු විවෘතව තියන් ඉන්න වෙලාවට අපිට මේගොල්ලන්ගේ සික්ස් බෑන්ඩ්ස් වලිනුත් මේ විදිහට යම් අදහසක් ගන්න පුළුවන් මේගොල්ලෝ කවුද කියන එක ගැන අදහසක් ගන්න පුළුවන් ID කරගන්න පුළුවන්. අපි දැන් ප්‍රධාන වශයෙන් මේ ලක්ෂණ කීපයක් කතා කරා. එතකොට මේ ලක්ෂණ ටික අපි දැන් යුදලා බලමු. අපි නම් නොකරන ඡායාරූප කීපයකට යුදලා බලමු කොහොමද අපි ඒ එක් එක් සමනලු මේ ලක්ෂණ ඇප්ලයි කරලා යුදලා වින් කරලා අඳුනගන්න පුළුවන්ද කියලා අපි දැන් ඉස්සරහට ඊළඟ එකෙන් බලමු. ඊළඟට අපි දැන් බලමු සමනලු කීප දෙනෙක්ව අහඹු විදිහට අරගෙන ඒ සමනලුන්ව අපිට අපි කලින් කතා කරපු ලක්ෂණ වලින් අඳුනගන්න පුළුවන්ද කියන එක. ඉතින් අපි අහඹු විදිහට අරන් බලමු මේ සමනල දිහා බලුවොත් මේ සමනලයාගේ ගත්තොත් දැන් ඔයාලට මුලින්ම අපි බලමු මේ සමනලයාගේ මෙතන මාර්ජින් එක සබ් කියන්නේ මාර්ජිනල් සබ් මාර්ජිනල් බ්‍රෑන්ඩ්ස් වල විශාලත්වය අතින් ගත්තත් මේක මාර්ජිනල් එකට වඩා සබ් මාර්ජිනල් එක සාමාන්‍යයෙන් දෙගුණයක් විතර විශාලයි. එතකොට ඒ වගේම මේ බෑන්ඩ්ස් දෙකක් විදිහට තියෙනවා විශාල බෑන්ඩ්ස් දෙකක් තමයි තියෙන්නේ. එතකොට මේ මෙයා බ්‍රවුන් ග්‍රීන් ක්‍රෝ සෝරි මෙයා කිං ක්‍රෝ නෙමෙයි කියලා වාට තියෙනවා. මොකද මම ග්‍රීන් ක්‍රෝ ගැන කිව්වා එයාගේ මේවා තියෙන්නේ චූටි ගොඩාක් පුංචි එක සමාන වගේ ලයින්ස් දෙකක් බෑන්ඩ්ස් දෙකක් විදිහට තමයි තියෙන්නේ ග්‍රීන් ක්‍රෝගේ. එතකොට මෙයා කිං ක්‍රෝ නෙමෙයි. එතකොට මෙයා කොමන් ඉන්දියන් ක්‍රෝ හරි ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ හරි නැත්නම් බ්‍රවුන් කිං ක්‍රෝ හරි තමයි වෙන්න ඕනේ. එතකොට කොමන් ඉන්දියන් ක්‍රෝගේ අපි උදාහරණ ලක්ෂණ ගත්තොත් කොමන් ඉන්දියන් ක්‍රෝගේ මේ සෙල්ලකේ හයින්ින් සෙල්ලකේ සහ එතකොට ෆෝවින් සෙල්ලකේ ස්පෝර්ට්ස් දෙකම තියෙනවා. එතකොට මෙයාගෙත් ඒ ස්පෝර්ට්ස් දෙකම තියෙනවා. ඒ වගේම ස්පෝර්ට්ස් තව මේ වගේම එක්කෙනෙක් ඉන්නවා ඩබල් බෑන්ඩඩ් ක්‍රෝගේ. මේ විදිහටම ස්පෝර්ට්ස් දෙක හයින් සෙල්ලකේ සහ ෆෝවින් සෙල්ලකේ ස්පෝර්ට්ස් දෙක තියෙනවා. එතකොට ඒ වගේම බ්‍රවුන් කිං ක්‍රෝගේ මේ ස්පෝර්ට්ස් දෙකම නැහැ. එතකොට දැන් මෙතන මෙයාගේ ස්පෝර්ට්ස් දෙකම තියෙන දෙන්නේ කොහේ හිටියේ කොමන් ඉන්දියන් ක්‍රෝ සහ බ්‍රවුන් සෝරි ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කියන දෙන්න තමයි හිටියේ මේ ස්පෝර්ට්ස් දෙකම තියෙන. එතකොට මම ඔයාලට කිව්වා ඒ විදිහට ඒ දෙකම තියෙන එක්කිනාගේ තව එකක් බලන්න කියලා. තව ලක්ෂණ දෙකක් තියෙනවා. එකක් තමයි මෙතන ෆෝවින් එකේ අපෙක්ස් එක මෙහෙම කර්ව් වෙලා තියෙනවා කොමන් බෑන්ඩඩ් කොමන් ඉන්දියන් ක්‍රෝගේ. හැබැයි මෙයාගේ එහෙම කොමන් ඉන්දියන් ක්‍රෝගේ විදිහට කර්ව් වෙලා නැහැ. ඒ කියන්නේ මෙයා කොමන් ඉන්දියන් ක්‍රෝ නෙමෙයි. එහෙනම් මෙයා වෙන්න පුළුවන් chance එක තියෙන්නේ ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කෙනෙක් විදිහට. එතකොට ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කෙනෙක්ගේ තව ලක්ෂණය තමයි මේ ඉන්ටර් ස්පේස් එක 6 සහ 7 කියන එකේ ස්පෝට්ස් දෙකක් තියෙනවා කියලා මම කිව්වා. එතකොට ඔයාලට පේනවා ඉන්ටර් ස්පේස් 6 සහ 7 ස්පෝට්ස් දෙකකුත් තියෙනවා. එතකොට මෙයා අපිට තහවුරු කරන්න පුළුවන් කෙලින්ම මෙයා ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කෙනෙක් කියලා. එතකොට මම ඔයාලට කිව්වේ අපි කලින් කතා කරපු ලක්ෂණ වලින්ම තමයි කිව්වේ කොහොමද යාව වින්කල් හඳුනාගන්නේ කියලා. ඊට පස්සේ මෙතන සමනලු කීප දෙනෙක් ඉන්නවා. එතකොට මෙයාලගේ ගත්තොත් අපි උදාහරණයට එක්කෙනෙක් බලමු අරගෙන මෙයාගේ මොනවද තියෙන ලක්ෂණ කියලා. අපි මුලින්ම බලමු මෙතන. එතකොට මෙයා කිං ක්‍රෝ නෙමෙයි සෝරි මෙයා ග්‍රේට් ක්‍රෝ නෙමෙයි කියලා වලට පේනවා. මොකද මෙයාලගේ අර තියෙන සබ් මාර්ජිනල් බෑන්ඩ්ස් සහ මාර්ජිනල් බෑන්ඩ්ස් ගොඩක් විශාලයි. ඒ වගේම සයිස් එක අතින් ගත්තොත් මේක දෙගුණයක් විතර විශාලයි මෙන්න මේ සබ් මාර්ජිනල් බෑන්ඩ්ස් එක. එතකොට මෙයා ග්‍රේට් ක්‍රෝ නෙමෙයි. එතකොට මෙයා අනිත් සමනල විශේෂ තුන තමයි කොමන් ඉන්දියන් ක්‍රෝ බ්‍රවුන් කිං ක්‍රෝ සහ ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කියන තුන් දෙනාගේ එකෙක් වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙයාව කෙලින් බලමු මෙතන එෆෙක්ස් එකේ සෝරි මෙතන මේ සෙල් එකේ ස්පෝට්ස් දෙකම තියෙනවා. මේ ෆෝවින් අයින්ින් දෙකේම ස්පෝට්ස් දෙක තියෙනවා. එතකොට මෙයා එක්ක කොමන් ඉන්දියන් ක්‍රෝ එහෙම නැත්නම් ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කෙනෙක් තමයි වෙන්නේ. හැබැයි ඊට පස්සේ බලමු අපි මෙතන එෆෙක්ස් එකේ තියෙන ස්පෝට්ස් එක කර්ව් ගතියක් තියෙනවා. එතකොට ඒ වගේම මෙතන 6 සහ 7 ස්පෝට්ස් දෙක නැහැ. එතකොට අපිට මෙයා කෙලින්ම කොමන් ඉන්දියන් ක්‍රෝ කෙනෙක් කියලා ID කරගන්න පුළුවන්. ඒ ලක්ෂණම ටික
කොහොමද තියෙන්නේ කියලා බලමු මෙයාගෙත් මෙයාගෙත් අපි කලින් සබ් මාජිනල් මාජිනල් බෑන්ඩ්ස් එක බැලුවොත් ඒවා පැහැදිලිවම කිං ක්‍රෝ සෝරි ග්‍රේට් ක්‍රෝගේ නෙමෙයි විදිහට තියෙනවා පැහැදිලිවම ඊට පස්සේ එතකොට මෙයාත් කොමන් ඉන්දියන් ක්‍රෝ ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ සහ බ්‍රවුන් කිං ක්‍රෝ කියන තුන් දෙනා වෙන්න පුළුවන් හැබැයි මෙයා බ්‍රවුන් කිං ක්‍රෝ නෙමෙයි මොකද මෙයාගේ 4 වින් සෙල් එකේ සහ හයින්ින් සෙල් එකේ ස්පෝට්ස් දෙකම තියෙනවා එතකොට මෙයා වෙන්න පුළුවන් කොමන් ඉන්දියන් ක්‍රෝ සහ එහෙම නැත්නම් ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කියන සමනල විශේෂ දෙකකින් එකක් තමයි මෙයා වෙන්න පුළුවන් එතකොට අපි මෙතන බලමු එෆෙක්ට්ස් එකේ ආමියාගෙත් කර්ව් එතකොට මෙයාගෙත් කර්ව් ඒ වගේම 6-7 ස්පෝට්ස් දෙක නැහැ 6-7 ඉන්ටි ස්පේස් වල එතකොට මෙයාත් මෙයා වගේම දෙන්නම කොමන් ඉන්දියන් ක්‍රෝස් ලා දෙන්නේ කියලා ඉඩී කරන්න පුළුවන් ඊට පස්සේ අපි මෙයාගේ බලමු මෙයා කවුද කියන එක එතකොට අපි මුලින්ම බලමු මෙයා ග්‍රේට් ක්‍රෝ නෙමෙයි කියලා අපිට ඔප්පු කරන්න පුළුවන් මොකද ග්‍රේට් ක්‍රෝගේ හයින්ින් එකේ මේ මාජිනල් සබ් මාජිනල් බෑන්ඩ්ස් දෙක හරීම තුනී ස්පෝට්ස් විදිහට එක හා සමාන ස්පෝට්ස් ෆේල් දෙකක් තමයි තියෙන්නේ හැබැයි මෙයාලගේ එහෙම නෙමෙයි මෙයාලගේ මාජිනල් බෑන්ඩ් එකට වඩා දෙගුණයක් විතර විශාල ප්‍රමාණයකින් තියෙන සයිස් එකකින් තු සබ් මාජිනල් බෑන්ඩ් එකක් තමයි තියෙන්නේ එතකොට මේවා කොලම්න විදිහට තමයි මේ සබ් මාජිනල් බෑන්ඩ් එකේම තියෙන්නේ ඉතින් මේ මෙයා ග්‍රේට් ක්‍රෝ නෙමෙයි එතකොට අනිත් තුන් දෙනාගෙන් අපි බලමු ඇපෙක්ස් එකදී ඈ සෝරි සෙල් එකදී ඈ සෙල් එකේ මෙතන ස්පොට් එකක් නැහැ ඒ වගේම මෙතන 4 වින් සෙල් එකේ ස්පොට් එකක් නැහැ හරි එතකොට ඇත්තටම ඒ ලක්ෂණයනුත් අපිට තේරුම් ගන්න පුළුවන් හරි එහෙනම් මේ ඉන්නේ මෙතන සෙල් එකේ ස්පොට් දෙකම නැත්තේ මේ ඉන්නේ බ්‍රවුන් කිං ක්‍රෝ කෙනෙක් කියන එක හැබැයි අපි තව ටිකක් ගිහලා බලමු ඇපෙක්ස් එකදීත් බලමු ඇපෙක්ස් එකේ කර්ව් ගතියකුත් නැහැ එතකොට මෙයා ඇපෙක්ස් එකේ කර්ව් ගතිය තියෙන්නේ ග්‍රේට් සෝරි ග්‍රේට් ක්‍රෝගේ සහ කොමන් ඉන්දියන් ක්‍රෝගේ එතකොට මෙයාගේ ඇපෙක්ස් එකේ කර්ව් ගතිය නැත්තම් මෙයා එක්ක ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ සහ බ්‍රවුන් කිං ක්‍රෝ. ඒතර ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ නෙමෙයි කියලා අපිට ඔප්පු වෙනවා කෙලින්ම මේ සෙල් එකේ ස්පොට්ස් මෙයාගේ දෙකම නැහැ. ඒ වගේම තව මෙයාගේ අපි 6-7 ඉන්ටි ස්පේස් එකේ බලමු මෙතන 6-7 ස්පොට්ස් දෙකක් නැහැ. එතකොට 6-7 ස්පොට්ස් නැත්තම් මෙයා ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කෙනෙක් නෙමෙයි මෙයා බ්‍රවුන් කිං ක්‍රෝ කෙනෙක්. ඊට පස්සේ ඕපන් වින් අදින් ගත්තොත් අපි මං ඔයාලට කිව්වා තනි ස්ට්‍රේක් එකක් තියෙන්නේ 4 වින් එකේ ඕපන් වින් එකේ මේල් කෙනෙක්ගේ තනි ස්ට්‍රේක් එකක් සිහින් විදිහට තියෙන්නේ වයිට් ස්ට්‍රේක් එකක් තියෙන්නේ කොමන් ඉන්දියන් ක්‍රෝගේ ඒ වගේම ඕවල් ෂේප් එකේ ස්ට්‍රේක් එකක් තියෙන්නේ බ්‍රවුන් කිං ක්‍රෝගේ හැබැයි මේ ඉන්නේ ස්ට්‍රේක්ස් දෙකක් දිගට තියෙනවා සෙක්ස් බෑන්ඩ්ස් දෙකම දෙකක් තියෙනවා හොඳට දිගට සුදු පාටට එතකොට මෙයා ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කෙනෙක් ඊළඟට මෙයා ගත්තත් මෙයාගෙත් අපි බලමු මෙයාගේ මොනවද තියෙන ලක්ෂණ කියලා මෙයාගේ ඔයාලට බලන්න කෙලින්ම මෙයා ග්‍රේට් ක්‍රෝනමී කියලා පේනවා මොකද මාජිනල් සබ් මාජිනල් බෑන්ඩ්ස් දෙක ගොඩක් ලොකු විශාලත්වයෙන් වැඩි එතකොට එතන ඒ වගේම විශාලත්වය අතින් ගත්තත් මාජිනල් එකට වඩා සබ් මාජිනල් එකත් දෙගුණයක් විතර විශාලව තියෙනවා කොලම්න විදිහට මෙතන හයින් වින් සෙල් එකේ ස්පොට් මෙතන එකක් තියෙනවා ඒ වගේම 4 වින් එකෙත් ස්පොට් එකක් තියෙනවා එතකොට 4 වින් එකේ සහ හයින් වින් එකේ ස්පොට් දෙකක් මෙහෙම තියෙන්නේ එක්ක කොමන් ඉන්දියන් ක්‍රෝගේ එහෙම නැත්නම් ඩබල් බෑන්ඩඩ් ක්‍රෝගේ එතකොට ඩබල් බෑන්ඩඩ් ක්‍රෝගේ සෙල් එකේ 6-7 ඉන්ටි ස්පේස් සෝරි 4 වින් එකේ 6 සහ 7 ඉන්ටි ස්පේස් වල මේ විදිහට ස්පොට් දෙකක් තියෙනවා එතකොට හරි එතකොට මෙයා කෙලින්ම අපිට තේරුම් ගන්න පුළුවන් මේ ඉන්නේ ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කෙනෙක් කියලා ඒ වගේම තව චුට්ටක් බලමු එෆෙක්ට්ස් එක දිහා එතනත් එෆෙක්ට්ස් එක කර්ව් ගතියක් පේන්නේ නැහැ කොමන් ඉන්දියන් ක්‍රෝගේ විදිහට එතකොට මේ ඉන්නේ ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කෙනෙක් ඊට පස්සේ මෙයා දිහා බලමු මෙතනත් මේටින් පෙයා එකක් ඉන්නවා එතකොට සමනල් විශේෂ සමනල්ලු දෙන්නේ පිරිමි සහ ගෑනු සමනල්ලු දෙන්නේ තමයි ඉන්නේ එතකොට මෙතන මේටින් පෙයා එකේ අපි පල්ලෙහා එක්කිනාගේ දිහා බැලුවොත් පල්ලෙහා එක්කිනාගේ මෙතන පේන්නේ නැහැ මේ හරිය හැබැයි ඉතින් අපිට මෙයා ග්‍රේට් ක්‍රෝ නෙමෙයි කියලා පැහැදිලිව පේනවා මොකද මෙයාගේ බෑන්ඩ්ස් විශාලත්වය අතින් ගත්තත් වැඩි ඒ වගේම කොලම් නැ විදිහට දෙකක් බෑන්ඩ්ස් දෙක ගිහිල්ලා තියෙනවා හොඳට සබ් මාජිනල් බෑන්ඩ් එකත් ලොකුවට තියෙනවා මාජිනල් බෑන්ඩ් එකට සාපේක්ෂව ඉතින් මෙයා ග්‍රේට් ක්‍රෝනමී කියලා තීරණය ගන්න පුළුවන් ඒකින් ඊට පස්සේ අපි මෙතනින් බලමු මෙයාගේ හයින් ඉන්න එකේ සෙල් එකේ ස්පොට් එකක් තියෙනවා හැබැයි මෙතන ඔන්න හොයාගන්න බැරි වෙන වෙලාවක් තියෙනවා මේ විදිහට වැහිලා තියෙනවා මෙතන 4 වින් එකේ
මෙතන මොනවාද සෙල් එක පේන්නේ නැහැ මේක වැහිලා. හරි. එතකොට අපි බලන්න ඕන ඊට පස්සේ දැන් මෙතන මෙතන එක ස්පොට් එකක් විතරයි දකින්න පුළුවන් වෙන්නේ. එහෙම එතකොට එක ස්පොට් එකක් විතරක් තියද්දි අපි තව අනිත් තැන් බලන්න ඕන. මෙන්න මෙතන බලන්න මෙතන 6 සහ 7 ඉන්ටර් ස්පේස් එකේ අපිට දකින්න පුළුවන් කමක් නැහැ. ස්පෝර්ට්ස් දෙකක් 6 7 ස්පෝර්ට්ස් දෙකක් දකින්න බෑ. එතකොට මෙයා එක්කෝ මෙයා කෙලින්ම අපිට අයින් කරන්න පුළුවන් මෙයා ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ කෙනෙක් නෙමෙයි කියලා. එතකොට අපි මෙයා ග්‍රේට් ක්‍රෝ නෙමෙයි කියලා තීරණය කරා. ඒ වගේම ඩබල් බෑන්ඩඩ් ක්‍රෝ නෙමෙයි කියලා තීරණය කරා. ඊට පස්සේ අපිට මෙතන ඇපෙක්ස් එක දිහා බැලුවොත් ඇපෙක්ස් එක හොඳට කර්ව් එකක් විදිහට තියෙනවා. එතකොට එහෙම තියෙනවා නම් මෙයා අපිට කොමන් ඉන්දියන් ක්‍රෝ කෙනෙක් කියලා. මොකද ඇපෙක්ස් එකේ කර්ව් විදිහට තියෙන ස්පොට් ටික කියලා ඩී කාඩ් පුළුවන්. ඒ වගේම මෙයා බ්‍රවුන් කිං ක්‍රෝ කෙනෙක් නෙමෙයි. මොකද එයාගේ බ්‍රවුන් කිං ක්‍රෝගේ මෙතන ඇපෙක්ස් එකේ මෙහෙම කර්ව් ගතියක් නැති නිසා. ඒ වගේම තමයි බ්‍රවුන් කිං ක්‍රෝගේ මෙතන සෙල් එකේ බිහයින්ින් සහ පෝවින් සෙල් දෙකේම ස්පොට්ස් නැහැ. එතකොට මෙයාගේ තියෙනවනේ ස්පොට් එකක්. එතකොට අනිවාර්යෙන් මෙයාගේ 4 win එකෙත් ස්පොට් එකක් ඇති පල්ලෙහ. එතකොට මෙයා අපිට මේ මේටින් පෑග් එක අපිට කොමන් ඉන්දියන් ක්‍රෝගේ මේටින් පෑග් එක කියලා මේක තියෙන එක ගන්න පුළුවන්. අපි උඩ එක බැලුවත් අපිට මේ විදිහට මේ ලක්ෂණ ටිකම තමයි පැහැදිලිවම බලපු ගමන් දැන් ඔයාලට පේන්න ඕන. ඉතින් මම හිතනවා මේ ඔයාලට මේක වැදගත් වෙන්නේ නැති කියලා. මොකද ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි මේ ක්‍රෝස්ලා එප්ලියා කියන ජීනස් එකේ ඉන්න මේ අපේ ක්‍රෝස්ලා හතර දෙනාගේ වෙන් වෙන් කරලා හඳුනා ගැනීම අපහසුතාවය. ඉතින් මම බලාපොරොත්තු වෙනවා තවත් මේ වගේ ටිකක් අමාරු අපහසු හඳුනා ගන්න බැරි සමනල විශේෂ ගැන ඉදිරි වීඩියෝ වලත් ඔයාලත් එක්ක මේ විදිහට කතා කරන්න. ඉතින් අපි ඊළඟට මේ වගේ තවත් සමනල්ලු අඳුනා ගැනීමේ වීඩියෝ එකකින් හමු වෙනකල් ඕගොල්ලන්ට සුබ දවසක්.